සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාගේ කෝල් බැක්ග්‍රවුන්ඩ් එකට ෆොටෝ එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් ලේසියෙන් ඇඩ් කරගන්න විදිය ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවා, මුලින්ම කරන්න ඕනේ ඔයාගේ කෝල් ගන්න ඇප් එක මෙන්න මේ විදියට ඕපන් කරගන්න එක. ඕපන් වුණාට පස්සේ ඔයා මෙන්න මේ උඩ තියෙන ඩොට් තුන උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ සෙටින්ග්ස් කියන එකට යන්න ඕනේ. ඉතින් ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ කෝල් බැක්ග්‍රවුන්ඩ් කියලා තියෙන ඔප්ෂන් එක. අන්න ඒක උඩ ඔයා ටච් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන බැක්ග්‍රවුන්ඩ් කියන එක උඩ ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ ෆීචර්ඩ් කියන එක යටතේ තියෙන අපිට ෆෝන් එකෙන්ම දීලා තියෙන බැක්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරගන්න. එහෙමත් නැත්නම් මෙන්න මේ ගැලරි කියන එකට ගිහිල්ලා ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයා මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ පුළුවන් මෙන්න මේ set as call background කියන එක දෙන්න. හරි යාළුවනේ, දැන් මං ඔයාලට මෙතනින් බැක් වෙලා පෙන්නන්නම්. අපි කාට හරි කෝල් එකක් ගද්දින් අපි ඇඩ් කරගත්ත ෆොටෝ එක එහෙමත් නැත්නම් වීඩියෝ එක පෙන්නන විදිහ. හරි ඉතින් යාළුවා, කාට හරි කෝල් එකක් ගද්දින් අපි ඇඩ් කරගත්තු ෆොටෝ එක එහෙමත් නැත්නම් වීඩියෝ එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න.